අයිබෝන් ඔයා මේ ඇවිල්ලා ඉන්නේ තාක්ෂණය ගැන හැමෝටම කියලා දෙන ගීකියල්ගේ YouTube channel එකට මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ ස්මාර්ට්ෆෝන් වගේම කම්පියුටර් පාවිච්චි කරන හැමෝටම වැදගත් වෙන මේ Gmail නැත්නම් Google නැත්නම් Play Store account එකක් හදාගන්න විදිය ගැන ඊමේල් එකක් එවන්න ඊමේල් එකක් ගෙන ගන්න ඒ වගේම Android phone එකනම් phone එකේ apps download කරගන්න මේ Google නැත්නම් Gmail නැත්නම් Play Store account එකක් අනිවාර්යයෙන්ම ඕන වෙනවා මේක ඇත්තටම තමන්ටම හදාගන්න පුළුවන් simple දෙයක් ඒත් තනියම account එකක් හදාගන්න තේරෙන්නේ නැති අය ගොඩක් ඉන්නවා ඉතින් ඒ වගේ අයට උදව්වක් වෙන්න තමයි මේ වීඩියෝ එක අරන් ඉන්නේ පටන් ගන්න කලින් පොඩි දෙයක් මතක් කරන්න කැමතියි ඔයා තාම අපේ YouTube channel එකට subscribe කරලා නැත්නම් මේ වගේ ගොඩක් වටින video ඉස්සරහටත් බලන්න කැමති නම් පහල තියෙන subscribe button එක ඔබලා bell එක ඔබලා අපේ channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම මේ video එක වටිනවා කියලා හිතනවා නම් like එකක් දාලා අනිත් අයටත් දැනගන්න share කරන්නත් අමතක කරන්න එපා. Google account එකක් ඔයාලට phone එකකින් වගේම computer එකකුණත් හදාගන්න පුළුවන්. මම මේ video එකෙන් කතා කරන්නේ phone එකකින් Google account එකක් හදාගන්න විදිය ගැන. computer එකකින් හදාගන්න විදිය ගැන මම මගේ blog එකට දාලා තියෙනවා. एक लिंक है पहले डिस्क्रिप्शन के दाना एक घीन वाले एक बला पुलवा मुलिम वाला फोन के मेनू एक घीन सेटिंग्स वाले अन्न मेनू एक दतिरोधक ऐकन पेना सेटिंग्स मेनू एक टच कर इतना पहालट गि हम वाला बलागन पुलवा भी अकाउंट सैंड बैकअप के ऑप्शन का एक टच कर इतना मे वे अकाउंट के ऑप्शन का तीन दैन एक टच कर मेक समार एक फोन वाले एक विधि तीन पुलवा वो मोना अकाउंट स्कीन तंट समय अंडोना इतना गेट पास समहट वाले मे विधि दंट फोन के अकउंट फोन हर तीन एवट पेनाई मगे दंट मत अकउंट की दाल तीन हिंदा तीन अकउंट दिख पेना इतने पाली मेन मे वे ऐड अकउंट के ऑप्शन कती टच कर इतकोट मे वे लिस्ट अक्की इतने तीन मे गूगल की टच कर इतकोट मे वे सैन इन के लिए इतने पहाल तीन मे क्रिएट अकउंट की टच कर इतकोट मे विधि फॉर मई सेल्फ टू मई बिजनेस की लाइ इतने तीन फो मई सेल्फ की टच करा इतकोट मे विधि फस्ट नेम लास्ट नेम की दिखाकन इतने ओयागे सामान्य पावच कर नम दिखा टाइप करना तीन उदाहरण की दिए ओयागे नम दिनेश कुमार नम फस्ट नेम इक दिनेश की टाइप करा लास्ट नेम इक कुमार की टाइप करा दैन विधि नम दिख टाइप कर लेला पहाल तीन मे नैक्स्ट की टच करा इतकोट आट मे विधि ओयागे उपांदे मेल द फीमेल दिन दिने इतने तीन डे की एंत टच कर दीने टाइप कर मंथ की एंत टच कर मसे तौर का ये की एंतना और उद टाइप कर जेंडे की एंत टच कर मेल द फीमेल दिखे तौर का ईट पास पालती मे नैक्स्ट की टच कर इतकोट मे विधि यूस नेम की इमेल अड्रस टाइप कर नैन इतना इमेल अड्रस विधि पावच कर टाइप कर पुलवा उदाहरण विधि अभी कलिंग दिनेश कुमार की नम दाने पुलवा हेब मे विनकोट विनकौर हरी ए नमी अकउंट खदल तिमनोत वाट एनाम पावच कर बे थिंग इतकोट नम टाइप कर लाला पहाल तीन नैक्स्ट की टच कर मिन्न मे वगे मेसेज का कैन एम आबोत वाट मे तंट वे नम तेम नंबर रेक वगे दाल आय ट्राइक बल पुलवा उदाहरण नमट पास वे उपाण वृद्धे दाल बल पुलवा एक दाने बेरी विन नंबर रेक दाल ट्राइक बल मे विधि वाट एक नम दाल ट्राइक बल पुलवा පුළුවන්තරම් කෙටි ඇඩ්‍රස් එකක් දාන්න බලන්න. මොකද එතකොට ගොඩක් ලේසි. හැබැයි අව මකුරු හයක් තියෙන්න ඕනේ. මම try කරලා බලන්න පුළුවන් ක්‍රම කීපයක් දාන්නම්. ඒ විදිහට try කරලා බලන්න. මේ විදිහට ඔයාට හරියන නමක් සෙට් වුණොත් පහල තියෙන next කියන එක touch කරාම මේ විදිහට password එක type කරන්න එනවා. මෙතන ඔයාට හොඳට මතක හිටින password එකක් type කරන්න. ඒ වගේම මේක කිසිම කෙනෙක්ට guess කරන්න බැරි password එකක් වෙන තරමට හොඳයි. උදාහරණයක් විදිහට ඔයාගේ identity card number එක වෙන්න පුළුවන්. නැත්නම් විශේෂ කෙනෙක්ගේ නමක් වෙන්න පුළුවන්. පුළුවන්නම් කැපිටල් අකුරුයි සිම්පල් අකුරුයි සංකේතයි කලවමේ තියෙන පාස්වර්ඩ් එකක් දාගන්න. හැබැයි ගොඩක් සංකීර්ණ විදිහට දාගන්නත් එපා. කොහොම වුණත් ඔයාට හොඳට මතක තියාගන්න පුළුවන් පාස්වර්ඩ් එකක් දාගන්න. හොඳ පාස්වර්ඩ් එකක් තෝරගත්තට පස්සේ මේ තැන් දෙකේම මේ පාස්වර්ඩ් එක එකම විදිහට ටයිප් කරලා පහල් නෙක්ස්ට් කියන එක ටච් කරන්න. එතකොට ඔයා දාපු පාස්වර්ඩ් එක සුදුසු නැත්නම් මේ වගේ මැසේජ් එකක් එනවා. එතකොට වෙන පාස්වර්ඩ් එකක් ටයිප් කරලා නෙක්ස්ට් කියන එක ටච් කරන්න. ඔයා දුන්න පාස්වර්ඩ් එක හරියියොත් මේ වගේ ස්ටෙප් එකකට එයි. එතන පහල් තියෙන next කියන එක ටච් කරන්න. ඊට පස්සේ මේ වගේ privacy and terms කියලා එකක් එයි. එතන පහලට පහලට ගියාම මේ විදිහට I agree කියලා එකක් තියෙනවා. ඒක ටච් කරන්න. ඊට පස්සේ ආයෙත් අර accounts කියන දන්න වෙනවා. දැන් ඔයාලට පේනවා ඇති අපි හදපු account එක මෙතනට ඇවිත් තියෙනවා. දැන් අපි Google එහෙමත් නැත්නම් Gmail
එමත් නැත්නම් Play Store account එකක් හදලා phone එකට දාගෙන ඉවරයි. තව දෙයක් කරන්න තියෙනවා. ඒ තමයි ඔයාගේ phone number එක මේ account එකට add කරන එක. මේ විදිහට phone number එක add කරන්නේ මේ account එක පාවිච්චි කරන්නේ ඔයාමද කියලා verify කරගන්න. ඒ වගේම බැරි වෙලාවත් ඔයාට මේකේ password එක අමතක වුණොත් account එක recover කරගන්න phone number එක ඕන වෙන හින්දා. දැන් ඔයාගේ account එක උඩ touch කරන්න. එතකොට මේ වගේ එකක් එයි. එතන තියෙන මේ Google account කියන එක උඩ touch කරන්න. එතකොට මේ වගේ එකක් එයි. එතන පහල තියෙන මේ secure account කියන එක touch කරන්න. එතකොට security checkup කියලා මේ වගේ එකක් එයි. එතන තියෙන මේ sign in and recover කියන එක උඩ touch කරන්න. එතකොට මේ වගේ එකක් එයි. එතන පහල තියෙන phone number කියන එකට ඉස්සරහින් තියෙන add කියන එක touch කරන්න. එතකොට මේ විදිහට ඔයාගේ password එක type කරන්න එයි. එතන ඔයාගේ password එක type කරලා ඉවරලා පහල තියෙන next කියන එක touch කරන්න. එතකොට මේ වගේ verify your phone number කියලා එකක් එයි. එතකොට ඔයාගේ අතේ තියෙන phone එකේ number එක, ඒ කියන්නේ මේ account එක දාපු phone එකේ number එක මෙතන type කරන්න. නැත්නම් ඔයාගේ ළඟ තියෙන වෙන phone එක number එකක් හරි කමක් නැහැ. Number එක type කරලා ඉවරලා පහල තියෙන next කියන එක touch කරන්න. එතකොට මේ වගේ message එකක් එයි. ඒක okay කරන්න. දැන් මේ වගේ enter the code කියලා එකක් එයි. දැන් ඔයා phone number එකට දුන්නේ ඔයාගේ අතේ තියෙන phone එකේම number එක නම් phone එකට message එකක් එයි. එතකොට මේ code එක auto මෙතනට ගන්නවා. ගත්තේ නැත්නම් messages වලට ගිහින් බලන්න අංක 6ක් තියෙන code එකක් ඔයාලට ඇවිල්ලා ඇති. ඒ code එක මෙතන type කරන්න. ඔයා වෙන phone එකක number එකක් දුන්නා නම් ඒ phone එකට මේ code එක message එකක් විදියට ඇවිල්ලා ඇති. දැන් මේ code එක මෙතන type කරලා ඉවර වෙලා පහල තියෙන next කියන එක touch කරන්න. දැන් මෙන්න මේ විදියට success කියලායි. දැන් මෙතන පහල තියෙන done කියන එක touch කරන්න. දැන් phone number එක add වෙලා ඉවරයි. මේ විදිහට තමයි phone එකෙන් Google නැත්නම් Gmail නැත්නම් Play Store account එකක් හදලා phone එකට දාගන්නේ. දැන් ඔයාට මේ account එකෙන් Play Store එකේ apps download කරන්න, Gmail වලින් email එවන්න, Facebook හදාගන්න වගේ දේවල් කරන්න පුළුවන්. මම මේ කියලා දුන්නේ මගේ Samsung M21 phone එකෙන් account එකක් හදාගන්න විදිය ගැන. අනිත් phone වල සමහර විට මේ steps පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. ඒත් එකම දේවල් ටික තමයි කරන්න තියෙන්නේ. උදාහරණයක් විදියට phone number එක add කරන step එක කලින් එන්න පුළුවන්. ඉතින් තේරෙන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න මට ඔයාලට උදව් කරන්න පුළුවන්. හරි මේ වීඩියෝ එක ගැන ඔයාට නොතේරුණ දෙයක් හරි අඩුපාඩුවක් හරි තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ අදහස් යෝජනා තියෙනවා නම් ඒවත් කමෙන්ට් කරන්න කියලා මතක් කරනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාට උදව්වක් ලැබුණ නම් ලයික් එකක් දාන්න මතක් කරන්න එපා. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම් අදට ගිහින් එන්නම් මේ වගේ ගොඩක් වටින තවත් වීඩියෝ එකක් කරන් ආයෙත් එනකම් හැමෝටම සුබ දවසක්.